චූටි මහත්තයා බබා එක්කගෙන අපේ බබා ආවා. කොහොමද බබෝ? අද මයි චූටි මහත්තයා හදන්න හදන්නේ බබා බූවල්ල බර්ගර්. අපි දැන් මේ බූවල්ල ටික තම්බ ගමු. දඩියා බයික් එකේ යතුරු පොඩ්ඩක් දීපන්කෝ දෙවටට පොඩ්ඩක් ගිහිල්ලා එන්න. ඉඳා ඉඳා. අර ලයිසන් ඉන්ෂුරන්ස් දෙන්නේ නැති? ඒ නේ ඕනේ උඹට ඒක. අයියෝ. මේ වගේ බැරි නම් ඔහෙ ලුණුකම් කපන්න එපා. දකුණේ විතරයි මං නම් දන්න තරමින් මේවා අහුවෙන්නේ නම්. චූටි මහත්තයා මේක දාගන්නකම් මං ඉතින් සුදු ලුණු ටික කපා ගන්නවා. යකෝ අතටත් එක්ක. මෙන්න මේ ටික හදලා ගනින් ඉක්මනට කපලා ගනින්කෝ. දැන් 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 දැන්. ඔය මං කයි කරන්නේ තාම ඉවර නෑ. ඉවර මෙන්න මේ ටික දාගන්න මං ඒකට ටික කියන්නම්. මේ තමයි මචං අපි කපාගත්ත බූවල් එක, සුදු ලූණු එක, ලූණු එක අපි මේ ටික දැන් ඩෙවල් එකක් විදියට හදා ගන්න ඕන සෝය සෝස් සෝස් දාලා ඉවරලා. ඔයාලා පොඩ්ඩක් බලන් ඉන්න බෑ. දාගමු. ඔක හරියේද? හැඳි ගාව ඇති? ඇතිනේ. සෝස්. ඔය මොකක් ඊළඟට අපි සෝය සෝස්. කැමරා මල්ලි ඔයාට සුවඳ එනවා. අපි මේක පොඩි ළමයින්ට දෙන්න හදන්නේ ඒක හින්දා වැඩිය මිරිස් දාගන්නේ නෑ. මොනෑ? මිරිස්. අපි දැන් බූවල්ලෝ ඩෙවල් එක හදාගෙන ඉවරයි. ඕන බං. ඒ පොඩ්ඩක් අනේ අනේ මේක පොඩ්ඩක් බලහන්කෝ. ගෝ කෑල්ල කපලා ගන්න ඈ. අපේ මේ බර්ගර් එක දෙකට කපාගෙන ටිකක් රත් කරගමු. ලංකාවේ අපි ඉන්නා ඉතින් බර්ගර් කිව්වහම සලාද කොළ නැතුවම බෑනේ බං. මක්කයි කරන්නේ චීස් තියා පොඩි සප්තකක් දෙනවකෝ. මේක තමයි අපි හදපු බර්ගර් එකේ විශේෂයෙන්ම දාන ඉන්ග්‍රීඩියන්ට් එක අපේ බබා බූවල්ලා. බර්ගර් නම් චීස් බේරෙන්න දාහන් හරිය. චූටි මහත්තයා බබා එක්කගෙන මෙන්න අපේ බබා ආවා. කොහොමද බබෝ? ටොප් බඩු.